ආයිබෝන් ඔගොල් හැම දෙනාටම සුබ දවසක් සුපුරුදු විදියට මේ වීකෙන්ඩ් එකේ මම අද අරන් එන්නේ පෙබරවාරි 6 වෙනිදා 10 වෙනිදා අතර සතියේ කොටස් වෙළඳ පොලේ සිදුවෙච්ච ගනුදෙනු වල සහ සිදුවීම් වල සාරාංශයක් සහ ඊට අමතරව මම ගේන්නේ බලාපොරොත්තු වෙනවා ඉදිරි සති පිළිබඳව යම් කිසි ආකාරයක ඇනලිසිස් එකක් නැත්නම් පුරව කතනක් කියන්න පුළුවන් දාල විදි දාල වශයෙන් කොයි විදි දේවල් අපිට බලාපොරොත්තු වෙන්න නැත්නම් එක්ස්පෙක්ට් කරන්න ඕන කියන එක හොඳයි පෙබරවාරි 6 සහ 10 අතර පීරිඩ් එක ගත්තොත් එම ඕල් ෂෙයාර් ප්‍රයිස් ඉන්ඩෙක්ස් එක 102.6 කින් පල්ලෙහාට යනවා 8938 කින් අවසන් වෙන්නේ S&P SL 20 දශකයේ 102.8 කින් පල්ලෙහාට යනවා 2756 කින් අවසන් වෙන්නේ වෙළඳ පොළ පිරිවැටුම ගත්තොත් එහෙම 123.4 කින් පල්ලෙහාට ගිහිල්ලා තියෙනවා සමස්ත පිරිවැටුම මුළු සතියේම බිලියන 8.36යි 10.9 ඉඳලා පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා එතකොට ඕල් ෂෙයාර් ප්‍රයිස් ඉන්ඩෙක්ස් එකේ RSI ගත්තොත් එහෙම 120 කින් ඩ්‍රොප් වෙලා තියෙනවා. ඒත් මාකට් එකේ පල්ලට යෑමත් එක්ක තමයි ඒක වෙලා තියෙන්නේ. 56.9යි මේ වෙලාවට තියෙන්නේ. net foreign purchase ගත්තොත් එහෙම බිලියන 1.5 ඉඳලා 1.8යි 8 දක්වා 122.9 කින් වැඩි වෙලා තියෙනවා. තව දුරටත් විදේශීය මිලදී ගැනීම කොටස් වෙන පුළේ වැඩිපුර සිදුවෙන ආකාරයක් අපිට මේ හරහා නිරීක්ෂණය කරන්න පුළුවන් වෙනවා. सेक्टर्स इवैल्युएट करो सीएससीए के सेक्टर्स देखा रीटेल सह इंश्योरेंस के सेक्टर्स देखिए तम यम की सहकार गेन का तीन पशु के साथ ही सह अनुकूत सेक्टर्स शेयर वांगी में लॉस का पेन या तेरन कंस्यूमर ड्यूरेबल्स सीट हाई आता किंग पलट की लाती एनर्जी सेक्टर की हाथ रहा तुनाई सॉफ्टवेयर सर्विस सीट हाथ रहा सह बैंकिंग सेक्टर तुनाई समय नाम की पलट की लाती है तो दल वाशे गेम मे सेक्टर असल शाखा प्रॉफिट टेकिन सिद्धुना के लिए हितरना तीन समय ऐक्टिव बैंकिंग सेक्टर्स पागी साथी वाले ऐक्टिव आती बुना एक अपने पे डिक्रीज रहा है मे वे सैक्टर्स सहाय प्रमाण डिक्रीज से ओवरऑल एसपी डिक्रीज डायरेक्टली बल पाना टॉप 10 मार्केट कैपिटलाइज कंपनीज का तो थे ये अतिर तपिटे एक समागम का विरा मिल इहलती एस एल टी अनेक समागम से टॉप 10 वाले इन मिल पल अड़ी मेघन तपित्र पेनवा ओल सेल प्राइस इंडेक्स का सह समस्तवासी मिलने पुल पल अड़ा वार्ता वेनवाई प्रधान समागम बहुत रेख मिथन सीट अणु पल दहायात्री नम मिल पल ओल सेल प्राइस इंडेक्स को नेगेटिव पत्र यानी ओके तमाइ ये पत्ते अपने पिंतरी गिवृद्ध गि सत्य वेन टॉप 5 गेनर्स सह लूसर्स गेम ये साथी वेपूर्व मिल अप्रिशिएट लाती है इंडस्ट्री एक्सपोर्ट्स हंटर्स रेडियन जेम्स ऑटोड्रम आपिको इंश्योरेंस मिल पल की समागम अतर गेम एस एम बी लीसी नन वोटिंग रॉयल पाम्स ली हेजर्स एस एम बी लीसी वोटिंग का सह मर्केंटाइल शिपिंग के समागम प्रधान मिल पल पसुगी साथी राइट වැඩිපුරමා ගනුදෙනු වෙච්ච සමාගම් 20ක RSI එක මම දැන් ඇනලයිස් කරනවා මේකෙන් බැලුවොත් එහෙම ඔයාලට පේනවා සමාගම් දෙකක තමයි RSI එක ඉන්ක්‍රීස් වෙලා තියෙන්නේ LW එකයි LACL එකයි අනිකුත් සමාගම් සියල්ලගෙම RSI එක පල්ලහැට ගිහිලා තියෙනවා ඒකිනුත් බැලුවොත් එහෙම MGT 122.6 කින් පල්ලහැට ගිහිලා තියෙනවා සම්පත් බෑන්ක් 22.7 කින් ලංකා හොස්පිටල් 122.5 කින් කැල්ටි 117.4 කින් සහ CFF එක 115.9 වගේ පල්ලට ගිහිලා තියෙනවා. ඉතින් මේ වල අපිට පේනවා ටිකක් වැඩිපුර සෙලින් ප්‍රෙෂර් එකක් තිබිලා තියෙනවා. ඒ හරහා සෙලින් පැත්තට තමයි බර වෙලා තියෙන්නේ. දැන් MGD වල අපි දැක්කා සතියේ රිසල්ට් එක ඉෂුව වෙනවා. ලොකු ටැක්ස් ප්‍රොවිෂන් එකක් එක්කලා ප්‍රොෆිට් එක ලොස් වගේ තත්ත්වයකට පත් වෙලා තිබ්බා. දැන් සම්පත් බැංක වල ප්‍රොෆිට් එක ගිනක් අපිට දකින්නවා පේන්න තියෙනවා. එතකොට CFF කැල්ටි शेयर्स देखिए तब पे प्रॉफिट टेकिन क्या ना मुकद पहुगी अवस्था गुडा एप्रिशिएट विच शेयर्स निशा मेव तब दूटा तरला फिर होते हैं डिविडेंड अनाउंसमेंट पसुगे साथी रहा तब पिटले पर एक कम डिविडेंड अनाउंसमेंट का है मेन में डिविडेंड इन टिका परक पे ना कर कपड़े पेन थी ना अलू टैक्स प्रोविजन से कला डिविडेंड टैक्स का इंट्रोड्यूस करी मैं यहाँ पे प्रश्न तीन दाने ने पशु की सती है विधु लंका सेकंड इंटरव्यू इका सत दहायक ये अनाउंसमेंट की वितरा अपने पशु की सती है डिविडेंड प्रति क्रॉसिंग स्पॉट एनालाइज करते हैं क्रॉसिंग सैन प्रमाण तिबिलती है एक्सट्रा के 1.4 मिलियन शेयर्स पहलवाई हेटकट डायलॉग के 2.6 मिलियन शेयर्स रुपया दहायक तब बेलोते हैं संपत 1 मिलियन शेयर्स 45 पनाहाई
1 मिलियन शेयर्स 30 है 50 है, जेट होल्डिंग 3.7 मिलियन शेयर्स 14 रुपीज वाले वागे, तो अपने पे ना जे के एच वाले क्रॉसिंग की पैक मिला थे ना कैसे 47 25 सहाय कैसे 47 50 के लेवल के वागे, में लंका वोल्टाइल वाला क्रॉसिंग की पैक मिला थे ना 53 के रेंज के तो अभी दिए අපිට බලා ගන්න පුළුවන් ටිකක් වැඩිපුර ක්‍රොසින් සාක්ෂි දෙවිච ආකාරයක් පසුගිය සතියේ එක්ස්පෝ ලංකාවේ ක්‍රොසින් දැක් වෙලා තියෙන 192ට. ඉතින් සමහර අය එක්ස්පෙක්ට් කරන් හිටියා මේක නැවතත් පේරන් කම්පැනි එකේ බයි කරපු එකක්ද කියලා. නමුත් ඒක ෆොරින් බයි කිරීමක් නෙමෙයි වගේ තමයි පේන්න තිබුණේ. ඉතින් එතකොට මම හිතන්නේ වෙන පාට ටිකක් වෙන්න ඕන. එතකොට එමනම් බයි කරලා තියෙන්නේ ඒ එක්ස්පෝ ලංකාවේ ක්‍රොසින් දෙක 192. තවදුරටත් බැලුවොත් එහෙම ඕල් ෂෙයාර් ප්‍රයිස් ඉන්ඩෙක්ස් එකේ හයි ලෝ සහ ක්ලෝසින් පොයින්ට්ස් අපිට ලැබෙන්නේ මේ විදියටයි. සතියේ හයස් පොයින්ට් එක 9195යි, ලෝවස් පොයින්ට් එක 8911යි, ඇවරේජ් පොයින්ට් එක ගත්තොත් එහෙම 9009යි. එතකොට හයි සහ ලෝ අතර වෙනස රේන්ජ් එක පොයින්ට් 284ක්. සෑන ඩිවිෂන් එකකට අපි කියන සම්මත අපගමනය කියලා ස්ටැටිස්ටික්ස් වල පොයින්ට් 81ක්, ඒ කියන්නේ මධ්‍යස්ථය මධ්‍යණය හරහා උඩ පල්ලෙහාම පොයින්ට් 81ක් බවට අපිට පේන්න තියෙනවා. එතකොට මාකට් එකේ විචලිතතාවය මත ඉන්ඩෙක්ස් වොලටිලිටි ගත්තොත් එහෙම පොයින්ට් 0.9, ඒ කියන්නේ 9% 0.9% තියෙන්නේ. ඒක බැලුවොත් එහෙම පසුගිය සතියට පොඩ්ඩක් අඩුවීමක්, රිලටිව්ලි අඩු විචලිතතාවයක් තමයි එතකොට මාකට් එකේ තිබිලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ඒ කියන්නේ පොඩ්ඩක් විතර එක රේන්ජ් එක ටිකක් ඔබ බැලුවොත් පේනවා මේ පොයින්ට් 284ක් තමයි අපිට පේන්නේ. ඉතින් යම් කිසි ආකාරයක තින් රේන්ජ් එක ට්‍රේඩ් වෙච්ච ආකාරයක් තමයි අනු අපිට පේන්නේ. ලොකු වොලටිලිටි එකක් තිබුණ නෑ කියන තමයි අපිට පේන්නේ. එක්ස්චේන්ජ් රේට් මූවමන්ට් එක ගත්තොත් එම දල වශයෙන් රුපියල ඇප්‍රීෂিয়েට් වෙලා තියෙනවා 361.92 සෙන්ටර් බැංක් පබ්ලිෂ් කරලා තියෙන ඔෆිෂියල් ඩේටා අනුව 361.92 මට්ටමේ තමයි පසුගිය සතියේ ෆ්‍රයිඩේ ක්ලෝස් වෙලා තියෙන්නේ. ඉන්ටර්නල් මාකට් එකට පොඩ්ඩක් අවධානයම් කරොත් එහම ඉස්සලාම ඉක්විටි මාකට්ස් ගත්තොත් එහම පොඩ්ඩක් නෙගටිව් පැත්තට බර වැඩි, විශේෂයෙන්ම US සහ යුරෝප් මාකට්ස්. නමුත් ඒෂියන් මාකට්ස් නිකි නිෆ්ටි KSE වගේ ඉන්ඩෙක්ස් වලින් පොඩ්ඩක් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා මේ හැරි අපිට බැලුවොත් එහම. නමුත් ෆොරින් මාකට්ස් වල අපිට පේනවා ඉන්ඩෙක්ස් පල්ලට ආකාරයක් පසුගිය සතියේ. ඒකට සාපේක්ෂ බලද්දී ක්‍රිප්ටෝ කරන්සි මාකට් එකේ සෑම කරන්සියක්ම වගේ පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. කියන්නේ බෙයාරිෂ් තත්ත්වයක් තමයි පසුගිය සතියේ පැවතිලා තියෙන්නේ. ඉතින් ඊට කලින් සතිවල සති දෙක තුනක විතර වගේ අපිට දැක්ක පොඩි බුලිෂ් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා ක්‍රිප්ටෝ කරන්සිස් වල. නමුත් පසුගිය සතිය අපිට පේන්න තියෙන්නේ මේ හැම කරන්සි එකක්ම ප්‍රයිස් එක ආපහු කරෙක්ෂන් එකකට යනවා වගේ. ඒ ආකාරයට තමයි අපිට පේන්න තියෙන්නේ ඉන්ටර්නැෂනල් මාකට් එකේ ඉක්විටි සහ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩ් වෙන ආකාරය. අප පොඩ්ඩක් අවධානය යොමු කරමු ඉදිරි සතියේ පිළිබඳව යම් කිසි ආකාරයක ඇනලිසිස් එකක් අපි කරනවා නම්, දැන් ඊයේ සතියේ වීඩියෝ එක මම කන්ක්ලූඩ් කරා යම් කිසි ආකාරයක මේ 8936 කියන සපෝට් ලෙවල් එක, කියන්නේ රෙසිස්ටන්ස් ලෙවල් එක බ්‍රේක් කරලා උඩට ගියාට පස්සේ අප්‍රෝච් වෙනවා කියලා මම කිව්වා. මේක මේ 9229 සහ 9334 කියන මෙන් මේ සෝන් එකට, ගෝල්ඩන් සෝන් එකට, ඒ කිට්ටුවට ඒ ලෙවල් එකේ බ්‍රේක් කර ගන්න පුළුවන් වුණොත් එතනින් එහාට 9646 කියන ලෙවල් එක ටෙස්ට් කර ගන්න පුළුවන් වෙයි කියලා වගේ තමයි මම කිව්වේ. ඉතින් අපි දැක්කා පටන් ගත්ත දවසේ ඉඳලාම සතිය ටිකක් අර මාකට් එක නෙගටිව් තත්ත්වයකට පත් වෙනවා. එකක් තමයි මම හිතන්නේ ක්වාටර්ලි රිපෝර්ට්ස් එක්තර ඇට්‍රැක්ටිව් තත්ත්වයකට තිබුණ නැහැ. හරි නිකුත් වෙච්චි. ඒ වගේම චයිනාවල ක්ලියරන්ස් එක සම්බන්ධයෙන් ඩෙස් රීස්ට්‍රක්චරින් එකට අදාළව චයිනාවල කමිට්මන්ට් එක සම්බන්ධයෙන් පැහැදිලි තවත් ධනාත්මක තත්ත්වයකට යන නිවුස් එකක් ඒ සතිය පුරාම නිකුත් වුණේ නැහැ. ඉතින් ওই දෙක නිසා, ওই කාරණා දෙක නිසා වෙන්න ඕනේ මාකට් එක අර පොඩ්ඩක් තිබිච්ච බුලිෂ් ට්‍රෙන්ඩ් එක නැත්නම් බුලිෂ් මොමෙන්ටම් එක පොඩ්ඩක් හෝල්ඩ් වෙනවා වගේ තමයි අපි දැක්කේ. ඉතින් ඒ නිසා එතනට යන්නේ නැතුව මේ ආකාරයෙන් මාකට් එක සතිය පුරාම ඩික්‍රීස් වෙලා ආකාරයක් තමයි අපි දැක්කේ සතිය පුරාම. හැබැයි ඩික්‍රීස් වෙලා ආපහු ඔන්න දැන් 8936 අර කලින් තිබිච්ච මේ සපෝර්ට් ලෙවල් එකටම ඔන්න ආයි කිට්ටුවට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ 9229ට කිට්ටුව 9195 වෙනකන් ඉන්ඩෙක්ස් එක මූ වුණා. හරි ඒ සතියේ මේ මන්ඩේ
නමදාසකසේ අනූ පහට මූ වෙලා එතනින් ඊට පස්සේ පුල් බැක්යක් අරගෙන තමයි නමදාස් දෙසේ විසිනමයට හිට්ටුවටම අපේ අර රේන්ජ් එකේ මං කතා කරපු ගෝල් පොකට් රේන්ජ් එකේ කිට්ටුවට ඇවිල්ලා 995න් තමයි ඊට පස්සේ පල්ලහැට පුල් බැක් එක සිද්ධ වෙලා තියෙන්නේ දවස් පහෙන් වගේ අපිට ඒ ආකාරයට තමයි පේන්නේ ඒ වගේම කැනලිස්ටික් පැටර්න් එකත් ඉන්ඩිකේට් කරනවා ට්‍රෙන්ඩ් රිවර්සල් එකක් වගේ මෙන්න මේ ස්ථානයේ අපි බැලුවොත් එහෙම ලොකු ග්‍රීන් කැනල් එකක් එක ඊට පස්සේ රෙඩ් කැනල්ස් දෙකක් ඇවිල්ලා තියෙන මේ ග්‍රීන් කැනල් එකේ ලෙන්ත් එකටත් වඩා වැඩි මේ රෙඩ් කැනල් දෙකේ ලෙන්ත් එක. ඉතින් ඒක ඉතින් අපිට පේන්නුම් කරන්නේ ඩික්‍රීස් වෙන ට්‍රෙන් රිවර්සල් එකක් වගේ තත්ත්වයක්. එතකොට මෙතන ටොප් එකක් හරි 9195 ඒ 9190 වෙනදිගේ ටොප් එකක් ක්‍රියේට් කරලා පල්ලට අපුවා තත්ත්වයක් තමයි පේන්න තිබුණේ පසුගිය සතියේ. එතකොට අපිට බලන්න තියෙන්නේ දැන් මේ 8936 කියන ලෙවල් එක මීට සතියකට උඩදීත් 8936 කන්සොලිඩේට් වෙලා තිබිලා ඊට පස්සේ ඒක බ්‍රේක් කරලා උඩට ගිහිල්ලා දැන් ආපහු 8936 ඒ කිට්ටුවටම ඇවිල්ලා ඔන් මාකට් එක ක්ලෝස් වෙලා තියෙන සතියේ. ඉතින් අපිට බලන්න වෙන්නේ ඉදිරි සතියේ මෙන්න මේ ලෙවල් එකේ තවදුරටත් ආයේ කන්සොලිඩේෂන් එකක් යයිද මේ සපෝට් එක හෝල් කරයිද කියන එක. එහෙම නැත්නම් අලුත් සපෝට් ලෙවල් එකකට අපිට ඊට පස්සේ පේනවා මේ ෆී රේන්ජ් වල 8643 8281 වගේ ලෙවල්ස්. ඉතින් ඔය වගේ ලෙවල් සපෝට් ලෙවල් එකක් කරා මාකට් එක යයිද එහෙම නැත්නම් 8336 කියන මේ ලෙවල් එකේ පසුගිය සතිය වගේම මේ කිට්ටුව මේක බවුන්ස් වෙවි කියලා පොඩ්ඩක් අර මාකට් එකේ තියෙන අර හීට් එක අපි කියන ක්වාටලි රිපෝර්ට්ස් එක එන අර ටිකක් කන්ෆියුෂන් මයින්ඩ් එකක් එනවත් එකම එන හීට් එක මේ මාකට් එක මේ 8936 කියන මෙන්න මේ රේන්ජ් එක හෝ ඒ ආසන්නයෙන් ඇබ්සෝබ් කරගලීද කියලා තමයි අපිට බලන්න වෙන්නේ පසුගිය මේ ඉදිරි සතියේ. මේක ඊළඟ ඩිරෙක්ෂන් එකට වැදගත් වෙයි. අපි බැලුවොත් එම ක්වාටලි රිපෝර්ට්ස් නම් ක්වාටලි රිපෝර්ට්ස් අර ටැක්ස් ප්‍රොවිෂන්ස් ඔබ දැන් ඉන ආකාරය පේන්නේත් එක්කලා අපිට පේනවා ගොඩක්ම ඇට්‍රැක්ටිව් වෙන්නේ නැති වෙයි කියන එක. ඉතින් එතකොට චයිනාවලත් වීකෙන් එකෙත් අපිට ලොකු එහෙම වෙනසක් චයිනාවලින් පැත්තෙනුත් ලැබිලා තිබුණ නැහැ. ඉතින් ඒ තිබිච්ච සෙන්ටිමන්ට් එක තාම මේ ආකාරයෙන්ම තියෙනවා. ඉතින් ඒ නිසා තමයි අපිට වැදගත් වෙන්නේ කොයි ලෙවල් එකද මාකට් එක සපෝට් කරන්න කියලා බලාගන්න එක. ටෙක්නිකල් ඉන්ඩිකේටර්ස් ගත්තා වුණත් මෙතන මම දාලා තියෙනවා බොලින්ජ බෑන්ඩ් එක. බොලින්ජ බෑන්ඩ් එකට උඩට යන්න ගිහිල්ලා පල්ලහැට වෙලා තියෙනවා. SAR එකත් සෙලින් ඉන්ඩිකේටර් ඉන්ඩිකේෂන් අපිට දීලා තියෙනවා. RSI සහ ස්ටොකාස්ටික් ඔය දෙකත් පල්හැට වෙන ට්‍රෙන්ඩ් එකක් තමයි පේන්න තියෙන්නේ. එතකොට ටෙක්නිකල් ඉන්ඩිකේටර්ස් අපිට පෙන්වන්නේ ගිය සතියේ ෂෝට් ටර්ම් වත් බුලිෂ් තත්ත්වයක තිබිච්ච ඒවා අපිට දැන් පේන්නේ අපව පුල් බෑක් එකකට ආව ආකාරයක් තමයි මේ අනුව මේ සතිය අපිට පේන්න තියෙන්නේ. අර මං කතා කරපු ප්‍රධාන කාරණා දෙක නිසා වෙන්න ඕන. අපි බැලුවත් එහෙම මේ RSI සහ ස්ටොකාස්ටික් දෙකත් මේ දෙක අපිට මෙතන පේනවා ඩබල් ටොප් එකක් හදලා තියෙනවා. මේ ඩබල් ටොප් එක හදලා තමයි දැන් මේ ආපහු ෆෝල් වෙන්නේ. ඉතින් ඒකත් පොඩ්ඩක් සැලකිලි කියලාද ගත යුතුයි. ඩබල් ටොප් කියන්නේ සාමාන්‍යයෙන් බෙයාරිෂ් පැටර්න් එකක් කියලා අපි දන්නවා. ඩබල් බොටම් බුලිෂ් වගේම. ඉතින් ඒකත් එක්ක හැදෙන තමයි මේ ඉන්ඩිකේටර්ස් පල්ලහැට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ නිසා අපිට බලන්න වෙයි ඉදිරි සතියේ මාකට් එක කොයි හරියේද අපි කියන 8936 වගේ ලෙවල් එකේ මේක කන්සොලිඩේෂන් වෙයිද කියන තත්ත්වය අපිට බලන්න වෙයි ඉදිරි සතියේ. හරි එහෙනම් හොඳයි වීඩියෝ එක හොඳනම් සහ ඔයගොල්ලෝ channel එක තම subscribe කරන්නේ නැත්නම් subscribe කරලා bell button එකත් ඔබලා තියාගන්න. එතකොට මේවාගේ important videos updates දාපුවම ඔබට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් වීඩියෝ එකක් හම්බෙමු. එතන හැමෝටම ජය. බැලුවට බොහොම ස්තුතියි. එහෙනම් මං ගිහින් එන්නම් පරිස්සමින් ඉන්න.